හායි ළමයි, අද මම බබත් එක්ක ඇවිල්ලා ඉන්නේ පුංචි රහසක් කියන්න. අපි අම්මට කතා කරමු බලන්න ඒ රහස කියන්න. මේ අම්මා ඉතින් ඇවිල්ලා රහස කියන්න ඉක්මනට. කො? ඔයාලා අහලා තිබ්බා මේ අපේ බබාට ඒ කියන්නේ කවන්නේ මොනවද කියලා. මං අද ඔයාලට මේ කියන්න ඕනි කියලා හිතුවා. මං ඒ පේජ් එක ඔයාලට පෙන්නන්නම්. අපේ බබාගේ කෑම හිතන්න එපා ඔය අපි නෑ මෙන්න මේ තමයි පේජ් එක බලන්න ඕන පේජ් මේ තියෙන්නේ යාළු මාළු කියන පේජ් එක. මේ අපේ බබාගේ කෑම වලට මේවා ඇඩ් කරලා දෙන්නේ. ඔව්, අද අපි ඕඩර් කරා. මේ ඕඩර් කරපු එක තමයි මේක. දැන් අපි කඩලා පෙන්නුමු. කො ඉක්මනට කඩලා පෙන්නන්න. මේක මං ඔයාලට කඩලා පෙන්නන්නම්. ඔව් ඉක්මනට කඩලා පෙන්නන්න මේ යාළුවන්ට බල බල. මේකේ මේ විශේෂත්වය තමයි අන්සෝල්ටඩ්. මොකද පොඩි අයට ලුණු දාලා දෙන්න හොඳ නැහැ. ඔය දෙන්න මං කඩලා දෙන්න. මේ ඔයා කඩනකොට ගොඩාක් වෙලා යනවා. මං ඉක්මනට කඩලා දෙන්න. අපේ වයිෆ් ඉතින් දන්නවා. ගොඩක් වයිෆ්ලගේ හැටි තමයි ඉතින් පොඩ වෙලාව ගන්නවා. ඔය තමයි පාර්සල් එක. ඔන්න ඉතින් අපි කැඩුවා මෙන්න. පැකින් එකත් හොඳටම තියෙනවා. තියෙනවා. ඉතින් එයාලා හරි හොඳයි. අපි ඕඩර් එක දැම්මේ දැන් දාලා දවස් දෙකයි නේද? ඔව්. දෙකයි ආවා. ඊයේ නෑ, ඊයේ ඕඩර් එක දැම්මා අද වෙද්දි ඔක්කොම ලැබුණා අපිට. මං ඔයාලට පැකේජස් මොන පෙන්නන්නකෝ දැන් ඒ අපි ඔයා ඕඩර් එක මට මතකත් දන්නේ නෑ. ඔන්න පෙන්නන්න. කෝ? මේ තියෙන්නේ ලුණු රහිත හාල් මැස්සෝ. අපි හාල් මැස්සෝ ඕඩර් කරා. අපි හැම සැරේකම ඕඩර් කරනවා මේක. මේක හැම පාරම ඕඩර් මේක හොඳයි අපේ බබාට. බබා කන්න කැමති. ඊට පස්සේ ලුණු රහිත ඉස්සෝ තියෙනවා. මේ ෆ්ලේවර් එකටත් ගොඩක් මෙහා ආසයි. ඔව්. මේ ඔයාලට ප්‍රයිසස් බලා ගන්න පුළුවන්. එයාලා පේජ් එකට යන්න පේජ් එක අපි ලින්ක් එක මෙන්ෂන් කරන්නම්. ඔව්. කමෙන්ට් එක සෙක්ෂන් එකට දාන්න. ඔයා කෑම ඇවිල්ලා පුතු. මේ පුතා කෑම ටික. අපි ඕඩර් කරේ කියන්නේ මේ ෆ්ලේවර්ස් වලින් එයාලගේ විස්තර දැනගන්න පුළුවන්. තව මේ අර හාල් මැස් එක වගේ මේ කුඩු එක එයාලගේ කෑම වලට ඇඩ් කරන්න පුළුවන්. බලන්න පුළුවන් ඔයාලට. ඒක අපි ඇඩ් කරනවා. අනිත් එක පෙන්නන්න. ඊට පස්සේ ලුණු රහිත හැදැල්ලන් පවුඩර් එක. මේක ගොඩක් ඒ කියන්නේ පෝෂණයක් තියෙනවා බබාගේ. සාමාන්‍යයෙන් බර ඉක්මනට වැඩි කරගන්න පුළුවන්. පෙන්නන්න ඔයාලට කොහොමද මෙන්න මේක. මේ තියෙන්නේ. ඔව්. ඊට පස්සේ ඉස්සන් පවුඩර් එක. මේකත් ඔයාලට ඕඩර් කරන්න පුළුවන්. මේ පෙන්නන්න හොඳට පෙන්නන්න එක. මේ බලන්න ඔයාලා. ඔව්. ඉතින් මේ මං ඔයාලට ඒ ටික ආයි පෙන්නන්නම්. මෙන්න මේ ටික. ලං කරලා පෙන්නන්න පේන්නේ නෑ යාළුවා. එයාලගෙන් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. එයාලග ගොඩාක් තියෙනවා අයිටම් තියෙනවා. මේ අපේ බබාට ඉතින් මේ බබා ආස ෆ්ලේවර්ස් ටික තමයි මේ. තමයි ඒ ටික. ඉතින් ඔයාලට තව විස්තර ඕන නම් එයාලගේ පේජ් එකට යන්න අපි ලින්ක් එක දාන්නම්.